දැන් ලකුණු 40යි. පන්දු පායි ලකුණු 16යි අවසාන අභියෝගය බවට පත්ව තිබෙන්නේ දැන් අපර ක්‍රීඩාලු හිතවතුනි. නාරාහේන්පිට පානාදුර සුපර් බෑෂ් තරග තීරු තරග බවට දැන් දැන් පරිවර්තනය වී තිබෙන ආකාරයක්. 2400කට වැඩි පිරිසක් මේ තරග මාලාව දැන් නරඹන අයුරක් ලැබෙනවා ලයිව් සික්ස් සයිඩ් පේජ් එක හරහා. එවර සාර්ථක පන්දු අධිෂ්ඨක අධිකාරී යොමු කරනවා දයාබර ක්‍රීඩාලු හිතවතුනි. ලෙග් බයිස් ලකුණක් තරග මාලාව නරඹනවා දයාබර ක්‍රීඩාලු හිතවතුනි. නැවතත් සූදානම්. එවර සාර්ථක පන්දුවක් ආත්ම විශ්වාසයකින් පන්දුව යොමු කරමින් දුවන්ති දැවී යාම සිදු කරනවා. සූදානම් තමන්ගේ සීමාවේ සිට එවර පහර එල්ල කරනවා අඩි මිටික දෙසි උඩ පන්දුව රැක ගන්නවා. මේ වයස අවුරුදු 40න් ඉහළ ඩිලාන් උදය මාල් දයාබර ක්‍රීඩාලු හිතවත් අවසාන අභියෝගය බවට පත්ව තිබෙන්නේ. තීරණාත්මක පන්දුවට පහරක් එල්ල කරා සාර්ථක වන්නේ නෑ. දැන් නාරාහේන්පිට බලාපොරොත්තු ඉහළ නංවන ආකාරයක් දක්වන ලැබෙන ශූරයන්ට ලක්ෂයක් අනිශ්චයන්ට 50,000ක් පිරිනමන තරග මාලාව දැන් සූදානම් පන්දු යොමු කරන්නට එවර පහරක් එල්ල කරා ප්‍රමාණවත් වන්නේ නෑ. ලකුණු 8ක තීන්දු ජයග්‍රහණයක් තහවුරු කර ගන්නවා නාරාහේන්පිට ශක්ති කණ්ඩායම..